හලෝ. හලෝ, කවුද මේ? මම සමිතා මුදුන්පොටුව කතා කරන්නේ. අනේ මේ විකාර කියන්නද ෆෝන් එක තියෙනවද? මේ අපෙන් ආතල් ගන්නද? මල්ලි මම සමිතා. අනේ මේ කුමාරි උන් ආතල් දෙන්නද ෆෝන් එක තියෙනවද? බම්බු. මොකද කියන්නේ? ඒගොල්ලෝ පිළිගන්නේ නෑනේ මම සමිතා කියලා. ඔයා වීඩියෝ කෝල් එකක් ගන්න. කුමාරි සමයම බං. සමිතා මැඩම් මගේ කටහඬ වෙනස් කරලා ටෝක් දෙනවා. ආ අපි අමාත්‍ය වගේ කටහඬ වෙනස් කරලා කතා කරපු හින්දා ඒ හිතේ නැති ඔබගේ ආසම ගායිකාව සමිතා මුදුන්කොටුව කියලා. ඒ හින්දා ගන්න ඇත්තේ. හිටාම ඉතින් පටි රෝල් කරලා ගන්න. ඊවා. මේ සම් සා රී ගා ම ප ද නි. දැන් කොහොමද? මල්ලිලා දැන්වත් පිළිගන්නවද මම සමිතා කියලා? සමිතා අක්කේ. සමිතා අක්කා. අනේ අක්කේ. අනේ මම මාර සතුටක් කතා කරුවේ.